ඊගේ ඔන්ලයින් channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔබට මම අද අලුත් මාතෘකාවක් කරගෙන ආවා. අද මම කතා කරන්නේ ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් ඔයා ඔන්ලයින් බැංකින් පාවිච්චි කරනවා නම් ඔයා දැනගෙන ඉන්න ඕනේ ඔයාගේ ඔන්ලයින් account එකේ හදිස්සිය හරි මොනවා හරි හේතුවක් නිසා ඔයාගේ passwords කවුරු හරි ගත්තොත් ඔයාගේ transactions මොකද වෙන්නේ? කොයි විදිහටද අපි limit කරගන්නේ කියලා මේක ගොඩක් දුරට limit කරලා තියාගන්න තරමට අපිට අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් යනවට වඩා Tamanට අවශ්‍ය ප්‍රමාණයට ලිමිට්ස් හදාගෙන තියාගන්න එක ගොඩක් වටිනවා මේ ඔන්ලයින් බැංකින් වලදී. ඉතින් මම පෙන්නන්නම් අද කමර්ෂියල් බැංක් යූස් කරලා කොහොමද ඔයා හරියටම transaction limits ඔයාට ඕනි විදිහට හදාගන්න කියලා. ඒ කියන්නේ ඔයාට daily කීයක්ද යවන්න පුළුවන් වෙන්නේ, කීයක්ද බිල් ගෙවන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ ඔයාගේ වැටුපට සරිලන විදිහට ඔයාට හදාගන්න පුළුවන් ක්‍රමය මම පෙන්නන්නම්. මොකද හදිස්සියේ විනාඩි 10ක් 15ක් වුණත් අපිට විශ්වනොත් සමහරට ඔයාගේ passwords ගිහින් තියෙනවා ගාගේ හරි අතර ඒ ටිකේදී ඔයාට transactions stuck කරගෙන ඔයාගේ account එක zero වෙන්න තියෙන chance එක වැඩි වෙනවා. ඉතින් ඒක නිසා ඔයාට මෙන්න මේ වගේ daily limits හදාගෙන තියාගත්තොත් ඔයාගේ transaction limits මේකේ update වෙලා තියෙන නිසා ඔයාගේ තියෙන සම්පූර්ණ මුදල ඉතුරු කරගන්න සහ බේරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ දේවල් use කරොත් online banking පාවිච්චි කරන ඔයාට. ඉතින් විශේෂයෙන්ම මේ video එක හදන්න මම online bank පිළිබඳව ගොඩක් videos කරලා තියෙනවා. ඒවත් ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් මේකත් ගොඩක් වැදගත් වෙන නිසා තමයි මම video එක හදන්නේ. පොඩි කෙටි video එකක්. අපි ගිහින් බලමු screen record එකට. අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න මොනවද කරන්න එපා. ගිහින් බලමු අපි screen record එකට. right. මේකේ අපිට මුලින්ම මෙන්න මේ විදිහට commercialbankdigital.com කියන එක ඔබට මෙතනයි commercial bank digital එකට නම් තියෙනවට ඒ විදිහට log වෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට commercial bank digital කියලා type කරනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට උඩම එන site එකට ඔයාලට යන්න පුළුවන් commercialbankdigital.com කියලා තියෙන එකට. ඒ ඕල්ඩ් bank එකට ඊට පස්සේ තියෙන commercialbank.lk එකට යන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතෙන්ට username එක ලබා දෙනවා. මේ විදිහට username එක ලබා දීලා මම මේක next continue කරගන්නවා. ඉතින් continue කරනකොට ඔයාලා password එක ලබා දෙන්න කියලා එනවා. ඉතින් අපි මෙතෙන්ට password එකත් ලබා දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට dashboard එකට එනවා. ඉතින් මේ dashboard එකේ ඔයාලට පුළුවන් මෙන්න මේ self management කියන තැනට යන්න. ඉතින් self management කියන තැනට ගියාට පස්සේ ඔයාලට daily limit self management කියලා option එක හම්බ වෙනවා. ඉතින් මම මෙතෙන්ට යනවා. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා daily limits මොනවද තියෙන්නේ අපිට set කරන්න කියලා. ඉතින් default තියෙනවා ඔයාට මෙන්න මේ විදිහට millions ගාණක් ඔයාට daily limit එක set වෙලා තියෙන්නේ maximum limit එකට. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ daily limits ඔයාට ඕන විදිහට customize කරගන්න. ඉතින් ඔයාගේ මෙන්න මේ විදිහට millions ගාණකින්ම දාලා තියෙනවා නම් ඔයාට ඇත්තටම කවදාකවත් මෙච්චර transaction එකක් වෙන්න තියෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ account එක hack වුණොත් හරි මොනවා හරි දෙයක් වුණොත් ඔයාට මෙන්න මේ transaction එක මෙච්චරක් යනකම් ඕන කෙනෙක්ට කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට daily limit for transfer between on accounts කියන එකට අපිට පුළුවන් මේක edit කරන්න. ඉතින් transfer between on accounts කියන්නේ ඔයාගේම accounts වලට කොච්චරද limit එක කියලා. ඉතින් daily limit for interbank transfers කියන්නේ ඔයාගේ බැංකු අතර transaction එක. ඒ කියන්නේ ඔයාගේ commercial bank එකකින් වෙන කෙනෙක්ගේ commercial bank එකකට. ඉතින් daily limit for domestic payments කියන්නේ ඔයාට වෙනත් bank වලට ගෙවන්න පුළුවන් ප්‍රමාණය. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට මේක edit කරගන්න පුළුවන්. ඉතින් domestic payments එහෙම ඔයාට පුළුවන් අඩු කරලා තියාගන්න. ඉතින් international payments නම් කොච්චරක්ද කියලා තියෙනවා. ඉතින් මෙතන international payments උත් maximum limit එකේ ඉන්නේ. ඔයාට පුළුවන් මේක ඔයාට කැමති ගන්නට දාගන්න. ඉතින් daily limit for bill payments ඔයාට bill ගෙවන්න තියෙනවා නම් bill වල limit එකත් ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් daily limit for credit cards ඔයාට credit card තියෙනවා නම් ඒකේ payment කොච්චරක්ද වෙන්න ඕනි කියලා ඔයාට daily limit එක මේකෙත් මේ විදිහට හදන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි daily limit set කරගන්නේ. ඉතින් මම හිතනවා මෙන්න මේ විදිහට කරලා මෙන්න මේක submit කරන්න. submit කරාට පස්සේ මේක submit වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හරියටම daily limit එකක් set කරගන්නේ commercial bank එකේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට daily limit set කරගෙන ඔයාගේ budget එකට හරියන්න ඔයාගේ online කිනුම ආරක්ෂිතව පවත්වාගෙන යයි කියලා මම හිතනවා. තවත් videos තියෙනවා මගේ channel එකේ ඔයාලට බලන්න පුළුවන්. ඒවත් බලන්න. ඒ වගේම subscribe කරන්න අලුත් කෙනෙක් නම් තව කෙනෙක්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.